තිරික්කලේ ජෝඩු දාලා යන ගජින්දු ෆොන්සේකා. නුඹට දුන්නු වාලේ ආයෙ ගන්න බෑනේ, මට ඉන්න ඕනේ නුඹ පේන මානේ, මේ ප්‍රේම ගීතේ නුඹයි බිසව මගේ, මා කවුද නුඹගේ මේ පෙම් කතාවේ, නුඹ එක්ක දුර යන්න පැතුවා. මං ආදරය කරපු ගෑන් ළමෙක්ට හදපු සින්දුවක් මේක. ඔව්. ඉතින් සමහර විට ඔයා කියනවා වගේ මේ සින්දුවේ ඒ රහ තියෙන්නේ සමහර විට ඒ මගේ අත්දැකීමක් හින්දා වෙන්න පුළුවන්. ජීවිතය කියන්නේ සහ මිනිස්සු කියන්නේ හරියට මල් වගේ. දවසක පර වෙනවා. හැබැයි මතකය කියන්නේ ඒ මල්වල සුවඳ වගේ. හිත්වල හැමදාම තියෙනවා. අනිවාර්යෙන්. සකුරා මල් පිපෙන හවසක හමු වෙමු ආයෙත් මතු භවයක..